आई भवन ज्योग्रफी वेरी ईजी चानल इतम सादर पीलिगण सस्पेल भूगोल विद्या शिशु सदा आरंभन नवतम वीडियो पाड़ मालावे एरंभ मई मे अभियद कथाकण्याण लोकव्याप्त बिओम पीलिबंधवाय इसलमा भी बिओम्याख्या मुखदेल हंधुनगिनीम बिओम्याख्यलिया यम किसी देशगुण वर्गेट अनुवर्तने वेच यम किसी निश्चित प्रदेश व्याप्त वेति शाखा सत्त प्रजावकट व्योमवल गतिलक्षण तीरने वीम किरी देशगुण इताम तीरनात्मको बलपानवा इताम तरव उन्नतांसे भूतल जले स्वभाव आदियद बलपानवा विशेषेन व्योमवल गतिलक्षण अनुव इताम विशेष विविधत्वयक् दकिन्न पुलुवा लोके व्योम वर्ग हतक् पवतिनवा पलवीनी एक तमाई निवर्तन वर्षा वनांतर बियोमय समकेय देपस अक्षांश अंशक दहायक पमन उतुरट हा दकुनट मिम बियोमय व्याप्तो पवतिनवा दिग सौम्य कलापीय बियोमय मिम बियोमय बहुलोम दकिन लभेन्ने अक्षांश अंशक हत दिहक हतलिहक अतर कलापय तुल महादीपवल नेगिन हिरिन तुंगिनी बियोमय मध्यधरणी वनलह मध्यधरणी बियोमय केला चपरल बियोमय केला मे हंधुनवनो मिम बियोमय मध्यधरणी मुहुदवटा कलापे तुल पहदिलि व्याप्तियक वेन्ननो हतर तृणभूमि हा सेवना तृणभूमि केला कियान्ने लोके दकिन्न पुलुवन प्रधानतम बियोम विशेषयक मिम बियोमय निवर्तन कलापीयव सौम्य कलापीयव पेतिरिला तियेनवा पस्सेनी बियोमय टाइगा वनांतर केतुदर वनांतर रिदियतात अपि हंदुना गन्नो मेम बियोमय इहल अक्षांशीय कलापवल विशेषेन अक्षांशांशक 55 65 अतर कलापे तुल व्याप्त वी पवतिन प्रधानतम बियोमय विदियत हंदुना गन्न पुलुवन् हय कांतार बियोम कांतार बियोम इताम सुविशेषी देशगुणयकट अनुवर्तनय वू शुष्क शाखावलिन समन्वित वेनवा इताम सुविशेषी बियोम विशेषयक विदियत हंदुना गन्नो हत्वन बियोमय विदियट अपि कथा करन्ने तुंड्रा बियोमय पिलिबंधवयि तुंड्रा बियोम ग्लेशियर वेस्मक सहित प्रदेशवल वगुरु बिम आश्रितव दक्नट लभेनवा अद अपि तोरागत्ते निवर्तन वर्षा वनांतर बियोमय पिलिबंधव ओब हा साकच्छा करन्न मेम बियोमय इतामत् विशेष व्याप्तियकिन् युक्तयि अपि इत्तलम व्याप्ति प्रदेश पिलिबंधव हंदुनागेन इमु मेम बियोमय ऋतुविये सियट हतक पमन बिम प्रमाणयक वसा पेतिरी पवतिनवा सुविशेषयेन अपिट दकिन लभेन्ने उतुरु हा दकुणु अक्षांश अंशक 10 अतर कलापे व्याप्तव पवतिन बव व्याप्ति प्रदेश वशयेन दकुणु अमेरिकावे एमर्सन गंगाधारय आश्रित ब्रसीलय वेनेसुएलाव कोलंबियाव इक्वादोरय हा गयानावे यम्किसि प्रदेश कीहिपयक आश्रितवत् एमेन्म अफ्रिकावे कोंगो गंगाधारय नाइजीरियाव हागिनियाव नेगिनहिर मेडगास्करय आश्रितवत् अग्निदिगासियावे थाईलैंडय मलेशियाव इंडोनेशियाव बोर्नियो द्वीपत फिलिपीनय आश्रितवत् पेपुआ न्यूगिनियाव आश्रितवत् दकिन लभेनवा मेम वर्षा वनांतर बियोमय वेडिम व्याप्तिय पवतिन्ने अपि मे दक्वला तियेन एमर्सन गंगाधारय आश्रित प्रदेशय तुलयि मेम प्रदेश मुलु लोके वेसी वनांतर व्याप्तियेन सियट 20ක පමණ ප්‍රතිශතයක් හිමි කර ගන්නවා දෙවන ප්‍රධානතම ප්‍රදේශයේ විදියට අපි ඒ ආසන්නයෙන් පිහිටා තිබෙන මැදම ඇමරිකානු කලාපය හඳුනා ගන්නවා ගෝතමාලා හොන්ඩියුරාස් ආදී ප්‍රදේශත් කැරිබියන් දූපත් කලාප ආශ්‍රිතවත් මෙය දකින්න පුළුවන් අප්‍රිකාවේ කොංගෝ ධාරය ආශ්‍රිත කලාපය තුළ විශේෂ ව්‍යාප්තියක් දකින්න පුළුවන් එමෙන්ම අග්නිදිග ආසියාවේ ලෝ විශාලතම දෙවන වැසි වනාන්තර පිහිටා තිබෙනවා මේ අතරින් ඉන්දුනීසියාවේ තමයි වැඩිම වැසි වනාන්තර ප්‍රමාණයක් ව්‍යාප්තව පවතින්නේ ඒ හැරුණාම තායිලන්තය මැලේසියාව ආශ්‍රිත ප්‍රදේශවලත් අපිට වැසි වනාන්තර ව්‍යාප්ත වෙලා තියෙනවා දකින්න පුළුවන් පැපුවා නිගිනියාව සහ ඒ ආශ්‍රිත පිහිටා තිබෙන සොලමන් දූප ඒ වගේම වනුවාටු වැනි ප්‍රදේශවල වැසි වනාන්තර ව්‍යාප්තව පවතිනවා මේ ආකාරයට ලෝක සිතියමේ අපි වැසි වනාන්තර ව්‍යාප්තිය හඳුනා ගන්නවා දේශගුණික ලක්ෂණ
වැසිවනාන්තරවල ගති ලක්ෂණ තීරණය වීම කෙරෙහි මූලික වශයෙන් බලපා තිබෙන්නේ එහි පවතින දේශගුණික ලක්ෂණයි. සෙල්සියස් අංශක 27ත් 30ත් අතර වසර පුරා පැතිරුණු ඒකාකාර ඉහළ උෂ්ණත්වයක් පවතිනවා. එමෙන්න දෛනික උෂ්ණත්ව අන්තරය පහළ මට්ටමක පවතිනවා. මෙම දෛනික උෂ්ණත්ව අන්තරය මෙසේ පහළ මට්ටමක පවතින්නේ වසර පුරාම බලවැස්මකින් යුක්තව පවතින නිසා දහවල් කාලයේ රාත්‍රී කාලයත් අතර උෂ්ණත්ව වෙනස අවම මට්ටමක පවතින නිසායි. ලෝකයේ වැඩිම වර්ෂාපතනයක් ලැබෙන්නේ මෙම දේශගුණයේ ආශ්‍රිත කලාපයටයි. සාමාන්‍යයෙන් වාර්ෂික වර්ෂාපතනය මිලිමීටර 2500ක් 5000ක් අතර වෙනවා. ප්‍රාදේශීය වර්ෂාපතනයේ යම් යම් වෙනස්කම් දකින්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි ගත්තොත් අප්‍රිකානු කලාපයේට මිලිමීටර 2000 2500ක් අතර වර්ෂාපතනයක් ලැබුණා. ඇමසන් ආශ්‍රිත කලාපයේට සාමාන්‍ය වර්ෂාපතනය මිලිමීටර 5000 ඉක්මවනවා. එමෙන්ම වර්ෂාපතනයේ විශ්වසනීයතාවයකින් යුක්තයි. අනිවාර්යයෙන්ම සෑම සන්ධ්‍යා කාලයකම මෙම කලාපයට වැසි බලාපොරොත්තු වෙන්න පුළුවන්. වසර පුරා පැතිරුණු වර්ෂාපතනය පැවතීම වැඩිම ලක්ෂණය වැඩිම ලක්ෂණයක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. එමෙන්ම ලෝකයේ වර්ෂාපතනයේ ව්‍යාප්තව පවතින ප්‍රදේශ අතරින් ලොව වැඩිම වර්ෂාපතනය වගේම නියඟ කාලයකින් තොර වර්ෂාපතනයක් පවතින ප්‍රදේශයක් විදිහට අපි මෙම දේශගුණය හඳුනා ගන්නවා. කෙපන් සිය වර්ගීකරණයේදී AF හෙවත් නිවර්තනත්තේ දේශගුණය ලෙස දැක් වූ ප්‍රදේශවල මෙම බියෝමය ව්‍යාප්ත වී පවතිනු අපිට දකින්න පුළුවන්. මෙහි සාපේක්ෂ ආර්ද්‍රතාවයේ 79%ක් 90%ක් තරම් ඉහළ ගයක් ගන්නවා. ඒට හේතුව තමයි මෙම වනාන්තර වලින් පිටකරන උත්සේදනයේ ස්වභාවය. ජලචක්‍රයෙන් වහිනවා කියලා අපි කියන්නේ ඒ නිසයි. වෘක්ෂලතාවල ලක්ෂණ. ලෝකයේ පවතින බියෝම අතරින් ඉතාම සුවිශේෂී වෘක්ෂලතාව ලක්ෂණ පෙන්වන බියෝමයක් විදිහට අපි වැසි වනාන්තර හඳුනා ගන්නවා. ලෝකයේ වැඩිම වන ඝනත්වයක් සහිත ප්‍රදේශ විදිහටත් මේ ප්‍රදේශ හඳුනා ගන්නවා. මෙම ශාක සදාහරිත වන අතර ශාක කඳන් ඍජුය උසට විහිදෙනවා. සාමාන්‍ය ශාකයක උස මීටර 30ක් 40ක් හෝ ඊටත් වඩා වැඩි වෙන්න පුළුවන්. වැසි වනාන්තරවල හඳුනාගත හැකි ප්‍රධානතම ලක්ෂණයක් වන්නේ ශාක ස්තරමය විවේකයෙන් යුක්ත වීම. පැහැදිලිව හඳුනා ගන්න පුළුවන් ස්තර හතරක් දකින්න පුළුවන්. පඳුරුමේ ස්තරය, උපවියන් ස්තරය, වියන් ස්තරය සහ නෙරු ස්තරය වශයෙන්. සාමාන්‍යයෙන් පඳුරුමේ ස්තරය බිම් මට්ටමේ සිට මීටර 10ක් පමණ උසට ගොඩනැගෙන පඳුරු වලින් යුක්තයි. උස ගස්වල පොඩි පැලෑටි වලින්ද එමෙන්ම කුඩා පැලෑටි ඖෂධ පැලෑටි සෙවනට ඔරොත්තු දෙන පරිදි සකස් වෙන විවිධ පඳුරු වර්ගවලින් මෙම ස්තරය සමන්විත වෙනවා. මෙම කොටසට ලැබෙන්නේ සූර්ය ශක්තියෙන් 1/2ක පමණ ප්‍රමාණයක් නිසා මන්ද ආලෝකයට ඔරොත්තු දෙන පරිදි ශාක වර්ධනය වෙනවා. විශේෂයෙන්ම අපිට දකින්න පුළුවන් මෙම ශාක ආශ්‍රිතව සුවිශේෂී ජෛව ප්‍රජාවකුත් ඉන්නවා. මැසි මදුරුවන්, කූඩැල්ලන් එමෙන්ම විශාල දේහ සහිත ඔකාපි සහ ගෝරිලන් වැනි විශේෂත් මේ ආශ්‍රිතව ජීවත් වෙනවා. උපවියන් ස්තරය. උපවියන් ස්තරය මීටර 20ක් පමණ උසට නැගෙන කුඩා මිටි ශාක සහ උස් ගස්වල පොඩි පැලෑටි වලින් සමන්විත වෙනවා. පඳුරුමේ ස්තරය වියන් ස්තරයක් අතර පිහිටලා තියෙන අතරමැදි ස්තරයක් විදිහට තමයි හඳුනා ගන්න. මේ පක්ෂීන් කුඩා ශීරපායින්, කොමීන්, විලෝපික ජගුවරයන්, දිවියන් ආදී සතුන් පවා ජීවත් වෙනවා. විශේෂයෙන් විස සහිත ගෙම්බන් ආදීන්ගේ නිවහන වෙනවා. මෙම කලාපය තුළ සෙවන සඳහා සෙවනට ඔරොත්තු දෙන කුඩා ශාක, ඒ වගේම විශාල කාස්ටීය වැල් වර්ග ශාකවල ඉහළට එතෙමින් සූර්යාලෝකය ලබා ගැනීමට උත්සාහ දරන එවැනි ශාක වැල් වර්ග ආදිය දකින්න පුළුවන්. මේවා සූර්ය ශක්තියෙන් 5%ක පමණ ප්‍රමාණයක් තමයි ලබා ගන්නෙ. ඊළඟ වියන් ස්තරය. වියන් ස්තරය මීටර 40ක් 45ක් පමණ උසින් යුක්ත විශාල ශාකවල වියන් ඒකාබද්ධ වීමෙන් සෑදීලා තියෙනවා. උස් පළල් පත්‍ර සදාහරිත ශාකවලින් යුක්තයි. මෙම ශාකවල අතු ඉතිවල ඕකිඩ්ස්, පෙඳ වර්ග, ලයිකන ආදී දේවල් දකින්න පුළුවන්.
වියන් ආශ්‍රිත ආර්ථ්‍රොපෝඩාවන් මිලියන 20ක් අතරේ විශ්වාස කරනවා. රුක්වැසි සතුන් ලෙස හඳුන්වන වඳුරන් මැකෝ සන්බර්ඩ් ටූකන් ආදී පක්ෂීන්ගේ නිවහන විදියට පවතිනවා. මෙම වැසි වනාන්තර පරිසරයක වියන් ස්තරය ඉතාමත් සස්ත්‍රීක ස්වභාවයක් ගන්නවා. නෙරු ස්තරය දුරින් දුරින් පිහිටලා තියෙන කුඩයක් ඉහිලුවා වැනි ශාක වියනකින් යුක්තයි. එක් ශාකයකින් තවත් ශාකයක් පැහැදිලිවම වෙන් වෙනවා. එමෙන්න මෙම ශාක සාමාන්‍යයෙන් මීටර 70ක් 80ක් පමණ උනත් උසට ගොඩ නැගෙන්න පුළුවන්. බොහෝ දුරට මීටර 50ක් පමණ උසක් දක්වා දකින්න ලැබෙනවා. මේ විදිහට ස්තරමය ව්‍යුහයකින් යුක්ත වැසි වනාන්තර සම්බන්ධව අපිට කතා කරන්න පුළුවන්. එමෙන්න වැසි වනාන්තරයක දකින්න පුළුවන් ඊනඟ සුවිශේෂම ලක්ෂණය වෙන්නේ අධික ජෛව විවිධත්වයක් පෙරදීමයි. ලෝකේ වාසය කරන ශාඛා සතුන්ගෙන් 3/2කටම වාසස්ථාන සපයන්නේ ලෝකේ පවතින වැසි වනාන්තර. වඩාත්ම බහුලම සත්ව කොට්ටාශය වෙන්නේ කෘමීන්. කෘමීන් මිලියන භාගයක්වත් මෙම වැසි වනාන්තරවල ජීවත් වෙනවා ඇතැයි සිතනවා. එමෙන්න රුක්වැසි සතුන් විශාල ප්‍රමාණයකගේ නිවහන විදියට පවතිනවා. මේ ඔබ දකින විස සහිත ගෙම්බන් විශේෂය ඇමසන් වාසි සුවිශේෂී ගෙම්බන් විශේෂයක් ලෙස හඳුනා ගන්නවා. හොඳයි දරුවනේ, අපි අද කතා කරේ ලෝකයේ සස්ත්‍රීකම වනාන්තර පද්ධතිය විදියට සැලකෙන වැසි වනාන්තර පිළිබඳව. මෙවැනිම තවත් සුවිශේෂී බියෝමයක් පිළිබඳව දැන හඳුනා ගැනීම සඳහා අපි ඊළඟ වීඩියෝ පාඩමෙන් හමු වෙමු. I want